අවුලකුත් නෑ බං. ඔව්. මට උඩ මේ වෙලා තියෙන්නේ. කො ආයි ගෙනි. යෝ යාළුවනේ, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම අලුත් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලට කියන්න ඕනේ සුබම සුබ නව වසරක් වේවා කියලා. කිරියෙන් පැණියෙන් වතුරෙන් මොනවාහරි මඩ වලින් හරි පිරිච්ච සුබ නව වසරක් වේවා කියලා ඔයාලට ඉස්සෙල්ලාම සුබ පතන්න ඕනේ. ඉතින්, අද ඇවිල්ලා 17 වෙනිදා ජනවාරි, හෙට මට එන විශාල දවසක්. ඔයාලා තම්නේල් එකේ දකින්න ඇති මම තට්ටේ ගන්න යන්නේ. මේක කරන්න කිසි හේතුවක් නෑ, කිසි තේරුමක් නැති වීඩියෝ එකක් ඉස්සෙල්ලාම මේක. ඒත් මං තට්ටේ ගන්නවා. අන්තිමට මම වීඩියෝ එකක් දාලා තින්නේ කවද්ද දන්නවද මගේ YouTube channel එකේ. ඔයාලට පේනවා ඉතින් මං අන්තිමට වීඩියෝ එකක් දාලා තින්නේ මාස 9කට කලින්. මාස 9කට කලින් මං වීඩියෝ එකක් දාලා තින්නේ අන්තිමට. ලයිව් එකක් දෙන්න දැන් මේ ළඟදී ඒ වැඩක් නෑ, ලැග් වෙනවා ඔක්කොම. ඒත් ඇත්තම හේතුව තමයි ඔයාලට පේනවා ඉතින් මගේ කාමරේ බලන්න ලස්සන. එතන තියෙන මේ ඊයේ බීපු බීම එක. ඊට පස්සේ උදේ ඇහැරුණා විතරයි ඇඳුම් තියෙනවා, නෙට් එකත් පුළුවන් ඔක්කොම හැඩියලා තියෙන්නේ. මේ දවස්වල මම 2ට 3ට විතර පාන්දර නිදාගෙන ඊට පස්සේ ආයේ ඇහැරෙන්නේ 10ට 11ට විතර. ඒක දැන් පුරුද්දට ගිහිල්ලා ඒක නිකන් සයිකල් එකක් වගේ නිකන්. ඉතින් මට මේ සයිකල් එක බ්‍රේක් කරන්න ඕනේ ඇත්තටම. ඒක තමයි මම තට්ටේ ගහලා මං නිකන් මගේ මයින්ඩ් එක හදාගන්න back to the normal life වගේ සීන් එකක්. ඉතින් මේ ගොබ්බ වීඩියෝ එක බලන ඔයාලට, thank you. Fuck you. Like එකක් දාන්න, subscribe කරන්න. ඉතින් අපි යමු කොණ්ඩේ කපන්න. One day later. ඇති ඇති මොකද? උඹ නැති කරනවා. හරි නේ. ඉස්සර කරන්. හරි යාළුවනේ, ඉතින් කොණ්ඩේ කපන්න යන්නේ. රිප් ඉන් පීස් කොණ්ඩෙට 2005 ඉඳන් 2025 වෙනකන් ඔක්කොම සුපිරි බාබල් එහෙම තමයි මල්ලි ලස්සනට දාන්නේ. 3යි 2යි 1යි කපන් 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 වෙලාව වෙනවා. රාහු කාලේ රාහු කාලේ. කැපෙන්නේ නැද්ද බං? ඔව් කැපෙනවා. කැපුවා කැපුවා. යාළුවනේ. අනේ. හරි. කෝ අම්මට සිරි. ඔන්න කපනවා. ඔය කට්ටක් කපන්න යන්නේ. දැන් රැවුලම කපන්න. අපි නේ මේකෙන් කපන්නේ කෑල්ල දාලා. එපා අවුල් නෑ. එහෙම ලස්සන. කන්න ඕනේ නන්ද ගානේ. ආ යාළුවනේ. ආ. ආ මම එහෙනම් යාළුවනේ මේ ජොකා එන ආසාවෙන් කපන්න ඕනේ. බලහන් මං ලස්සන කපනවා කෝ. අර මේ විදින එකක් නේද වතුර විදින්න ඕනේ. බාල්දියක් ගෙන වතුර ගන්න. මේ මල්ලි නිකම්ම කපලා දානවා. කට්ටක් නෑ. කෝ පස්සේ දෙනා කිව්ව නෑ. මමද? මම කපන්නද? මගේ ඔව්, ඒ ටික කපලා ඉවරයි, මගේ ටික කපලා ඉවරයි. හරි දැන් මම කපන්න. ඔව් එන්න ඔව්. දැන් I will be right back after තට්ටේ ගියාට පස්සේ. Okay. කො ඒ පෙරේන දෙන්නන්නේ හරි. දැන් මම ඈ. ඒ මේ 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 මේක නෙමෙයි, මේ අතුලේ තල්ලිය. ඔය අර තියෙනවා ගණන් හරි හරි හරි. මගේ නෑ නේ මේ. කො නිකන් බලන්න මගෙන් තමයි ඊළඟට ඒ කට් එක ගන්නෙ. හරි. මම මුන්ට බාර දීලා තියෙන්නේ මගේ කොණ්ඩේ. මුන් මොනවා කරද්ද දන්නේ නෑ. වැඩ නෑ. සම්මිතු. කොච්චර මේ හොඳට කොණ්ඩේ කපනවා නම් මිනිස්සු බලන් ඉන්නවා දොරේ. දොරේ ඉන්නේ කොහොමද? ආ සුමිත් මාව ඉන්නවා. පේන්නේ නෑ. ඒ මැද ඉතුරු කරා ඊතලේ ගහන්න ඈ. කෝ මටත් ඕනේ. හරි හරි. කන කැපි කන කැපි. ඔව් මට දෙනවා. මේ නැල්ල කපන්න බෑ. හරි හරි. මං කියන්නේ. කෝ මටත් ඕනේ. පොඩි ඉන්නවා. මම මේ ත්‍රිකෝණේ ගහන්නේ. අර අර නෑ මේක ලස්සනයි. අලුත් අවුරුද්දට. ඒ බලන ඒ මේ මම ගැහුවා කොහොමද වී එක. ආ බලන්න. ඒ මේ බලන්න. ඊට පස්සේ හරුන හරුන හරුන. ඒ ආ. කොහොමද කට්ටේ කවුඩි මේ පොඩ කවුල. මෙන්න වැදි ඇත්තෝ. ඔය පොඩි එතන කේස් එකක් තියෙනවා. මේ අවුල බේරන්න එපා. අම්මේ. මේ කුෂාන් ආයේ සැලූන් එකට යන්නේ හරි මට කිව්වා. කේස් එක ඉතින් බලන්න. ඇවටාර බලන්න මම හරි. ඇවටාර ඇවලුවට. බලන් ඒ අර බලන් කට් එක. මේ කොන්නේ. මේ ගණන් ඒ කවුද කපන්නේ ඊළඟට? ආ මට. මේ රැවුල බලන් නෑ රැවුල බලන්. ඔය රැවුල God damn. Hell. පාට කන කැපුණා. අර කන වැටුණා නේ බං. ඔය මචං. ඉන්න යාළුවනේ. ඔය කැමරාවත් දැන් කොණ්ඩේ. කොහෙන්ද? ඒ අනේ අනේ. කොපනවා. මේ බලන්න නෑ. කො මගේ කට්ටිය ගහන්න ඔය හිතන තැන කො කො පොඩ්ඩක් ඉන්න මේ කො පොඩ්ඩක් 360 එකක් වෙනවා. හා. ඔන්න කට් එනවා. ඒ කට් එක මරු ඉතින්. ඒ උට එනවා. අඩෝ ඒ සිරාවට සුදුයි ඈ. හරියටම වැදිලා නේ. ඒ සිරාවට සුදුයි ඈ. God damn. පොඩ්ඩක් මේ දිගේ වැඩි වෙනවා. ඒක හරි. කට් එක වහගන්න. මල්ලිද කපන්නේ? ඔව්. ආ. රැවුල කපන්න එපා. මේ පිස්සු. රැවුල කපලා. නෑ නෑ රැවුල පිරෙත් නෑ නෑ. බය ගන්න බෑ. ඒ මේ ඔළුව ඒ මේ ටික කපලා. මැද කපන්න එපා. වටේ පොඩ්ඩක් ගන්න. තව වටේ උඩට පොඩ්ඩක් ගන්න. මැද කපන්න එපා. මම සමුදේ කපන්න. හරි මම කපන්න. මං කිව්වේ මොනවා වැද්ද? බෙල්ල කහනවා මේ ඇතුළට ගිහිල්ලා තියෙන එකේ. ඔව් ඔව් ඒක. මේ අර මේ ආ ආ. ඒ අර කැත කරනවා ඒ දානේ. මේ ගන්න බං. හරිද? ඒ දැන් බලන්න. ඕක ඔෆ් කරන්න, ඔෆ් පැත්තේ බලන්න පැත්තේ. දැන් අපි ඇවටාර කරන් යන්නේ. පැත්තේ වලකුත් හදලා බං. හරි ඔෆ් කරන්න ඔෆ් කරන්න. මං ඉස්සරහ ඇදේට ගැහුවා බං කකුලේ. පස්සේ ගමු. කො දැන් මේ උසන්න. කොන්ඩිෂන් කොන්ඩිෂන්. මේ එක ගානකට අඩු කරන්න ඔළුව උඩ. කො දැනි කීයක් තියෙද? ඒ කපනවනේ බං කො ඇවටාර වෙන්නේ නෑ නෑ 5 minutes later. මේ අත දැන් වටේ සුදු කරනවා. වටේ සුදු කරනවා. ඒක තමයි ඉන්න. ඒ ලස්සනයි බං අවුල. ඒක බලන්න. ඒ මෙහෙම එකක් තියෙනවා හැබැයි ඉස්සෙල්ලා එකට වඩා හොඳයි. උගේ රැවුල් උඹ කලින් මිදි මිදි වඩා හොඳයි. ඔව් කලින් ඉටි ඉටි වලත් නෑ හොඳයි. රැවුල දැන් නාට්‍යයක් වෙන්නේ. ඔව් අපි ඒක කරලා ඊට පස්සේ එන්න. ආ මේක කමු. මේක ලස්සනයි. ඔය ඉන්න ඔක දැන් මේ කරන්න එපා. ඉර ගහන්න නෙමෙයි. ඔය ඉර ගහන්න. මොන අවුලක් කරනවා අන් දන්නේ නෑ උන් ටික. ඒ ඉර යදින්නේ නෑ ඔය හරියට. මේ අපි ගහන්න යන මෙන්න මේ කට්ටිය. නිල් පාටින් පාට කරමු බං ගහලා. බලන්න. එපා. අනේ ඒක මරුව. දැලිපියක් ඕනේ නේද? ඉතින් ඇඳලා ගියොත් මෙහෙමනේ. මෙහෙම ඇවිල්ලා ජමි වැවටාගේ ඒ හා ගන්න ගියද? ටිප් එකද? God damn. Oh shit. හිතුව ටිප් එක දාන්න. ටිප් එක නෙමෙයි වගේ නේ. ඒ දැන් බලන්න ඒ ලුක් එක. අප්පා ඔළුවේ උඩ. ඒක ඒ ඇස් දෙක පාත් කරනවා. පාත් කරනවා. පාත් කරනවා. පාත් කරනවා. වා. Got that. හරිද? හරිද? මේ මොකද්ද ඇවටාගේ ෆොටෝ එකක් අර කැමරාවට ඊයේ බං දෙන්න පොඩ බෙට්ට වගේ වෙනවලු. Avatar the last Airbender. But black version. Avatar black version. රැවුල මේ මේකෙන් අච්චර ගැඹුරට කැපෙන්නේ නෑ බං. හ්ම්. ඒ වැළන්න නේද? ආ මම බබා ලයිට් එකක් තියෙනවා. අඩෝ ඊතලේ නම් හරියට ඇවිල්ලා ඈ. Nice nice nice. පොඩ්ඩක් එහෙම මේ පැත්තේ වැඩි වගේ නේ. ඊතලේ ගහලා ඉතුරු ටික මට කපන්න ඕනේ ඈ වටේ ටික. ඊතලේ ගැහුවට පස්සේ. දැන් ඔයාට එයාගේ බෙන්ඩ් කරන්න ඕනද? පොඩ්ඩක් ඔය හිටන් හිටන් පොඩ්ඩක්. වතුර ටිකක් දෙන්නද? බාබර් බයිනවනේ. කියන්න එපා. හැබැයි මෙහෙමයි සීන් බාබර්ගේ සීන් එකේ ඉන්නවා. ඔයි දැන් නාමල් මාමා තරහ වෙනවා ඔය වෙන එකකින් කට් එකක් ගත්තා. ඔව්. මං ඔයාගේ කඩේට එනවා. කට් එක. කොණ්ඩේ වවා ගන්න. කොණ්ඩේ හිටවන්න. කො අර ඉස්සන් නම් ඉතුරු ටික කපමු. සඳන් ඩියස් එකේ කොණ්ඩේ. ඒක වගේ. ඒ ඒ හොලන්න එපා. ඒ යා. කමෙන්ට් එකකින් කපමු. හැබැයි මේ ටික කැපුවම නම් ලස්සන. ඔව් මේ පොඩ බලන් ඒ. හරි හරි පිටිපස්ස පිටිපස්ස. ඒ අම්මට. ඒ ඒක නිකන් දුන්න කීතල. ඒක තමයි දුන්න කීතලක් හැදුවේ. කෙලින්ම. ආ වාව්. 5 hours later. ඇද ඊතලේ උඩ. ඈ? මෙතනින් ඇද ඊතලේ. නෑ නෑ පොඩ මේ වෙලා තියෙන්නේ. කො? ආ ඒ කෙලි නෑ දැන් ගානට කපන්න. නෑ ඒක අවුලක් නෑ ඒක අවුලක් නෑ. මට පොඩි ඇඩයක් වෙනවා අර ඒක පොඩ. නෑ නෑ ඕනේ නෑ නෑ. දැන් ඒ ක්‍රේටෝස් මේ මං නම් කියන ඔහොම කපමු. මේ ටික ගානට ලයින් එක ගන්න. ඒක කෙලින්ම. මට පීස් එකක් දෙන්න. පලයන් දෙන්න. ඔව් ඉතින්. මම යලා එලා එලා කෝ කෝ පෙන්නන්න. ඒ සොෆ්ට් එකට ඔහොම ගියා නම්. I'm the chosen one. එපා ඒක කපන්න. නෑ. ඒ ඒ පොඩි පොඩි නෝ නෝ බලන්න කර. ඒ හැරෙන හැරෙන. හැරෙන. පිටිපස්ස පිටිපස්ස කෑල්ල අර ආ. ඉස්සර පොඩ්ඩක් නෙවෙන. මේ දේව් බල්ලා මුන්ට පිස්සුද මට පිස්සුද කියලා. ආ අර. අපෝ හැපි. මම මෙහෙම ඉන්නද? ඔව් ඒ ඒ තියලා. A few minutes later. අම්මට. නර රොකි. ඒක අවුලකුත් නෑ බං. පොඩ. දැලි ගන්න. රැවුල තියෙන ඔව්. රැවුල ගැහුවට පස්සේ තමයි ඔය කරන්න ඕනේ. නිකන් සෝරත වගේ ඉතින්. ඉතින් මට දැනෙනවා මං කතා කරන්නේ. ඒක කලින් ඇහිලත් නෑ බං. වයිබ් එක නෑ බලන්න. අඩ අඩ මේ. සල්ලි වල. අර අර චවුරු ඌ චවුරුලා මෙහෙම ඉදී ඈ. එහෙනම් දැන් හරි නේද? ඈ? අප්පා මේ බොල බොල. නෑ බෝල බෝල වගේ. Yes. බෝල බෝල. ඇද්දෙත් ඇති ඈ. ඔළුව ඇලෙනවා. ඊ තාත්තා උක්කම තියෙනවා. රැවුල අම්මව හැබැයි. හරි කොණ්ඩේ කියන්නේ. The next day.